passive income එකක් ගන්න කැමති ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ගොඩක් අය ඉල්ලුවා මගෙන් metadata remove කරන විදිය කියලා දෙන්න කියලා. ඉතින් අද වීඩියෝ එකෙන් කියලා දෙන්නේ ඔයා download කරන illustration එකක්, photo එකක්, video එකක්, ඒ වගේ දේවල් වල metadata කොහොමද PC එකකින් හෝ ඔයාගේ mobile phone එකෙන් remove කරගන්නේ කියලා. අපි ඉස්සෙල්ලම බලමු මේ metadata කියන්නේ මොනවද කියලා. ඉතින් මේ තියෙන්නේ මම Canva එකෙන් download කරගත්ත image ටිකක්. ඉතින් මම මේ ටික Shutterstock එකට upload කරන්න තමයි යන්නේ. ඉතින් අපි මේකේ properties වලට ගිහිල්ලා බලමු මේකේ details වල මොනවද තියෙන්නේ කියලා. ඉතින් ඔයාට details වලට ගියාට පස්සේ title, comment, ඊට පස්සේ program name ඔය වගේ details ටිකක් මෙතන තියෙනවා. ඉතින් අපි metadata කියලා කියන්නේ මෙන්න මේ details ටිකට. දැන් ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ තියෙනවා මම Canva එකෙන් download කරගත්ත නිසා program name එක Canva විදියට සහ මොකක් හරි comment එකක් මේකේ වැටලා තියෙනවා. ඉතින් අපි Shutterstock එකට upload කරගන්නකොට ඔන්න ඔය metadata ටික clear කරගන්න ඕන. මේක අනිවාර්ය නෑ. නමුත් ඔයා අනිවාර්යෙන්ම clear කරලා Shutterstock එකට upload කරන්න. මොකද ඔයා හිතන්න ඔයා Canva එකෙන් නැතුව වෙන තැනකින් තමයි ඔයාගේ image එක download කරගත්තේ. සමහර වෙලාවල් වලට අපේ මේ image වලට description ඊට පස්සේ එක link වගේ දේවල් link කරලා තියෙනවා. ඉතින් අපි metadata ටික clear නොකර Shutterstock එකට upload කරොත් සමහර වෙලාවල් වලට reject වෙන්න පුළුවන්. reject වෙලා විතරක් නෙමෙයි සමහර වෙලාවල් වලට ඔයාගේ account එකම suspend කරලා දාන්නත් පුළුවන්. ඉතින් අපි බලමු මුලින්ම කොහොමද මේ metadata clear කරගන්නේ කියලා. ඉතින් අපිට තියෙන්නේ ඔයාට upload කරන්න අවශ්‍ය photo එක, video එක, එහෙම නැත්නම් illustration එක උඩ right click කරලා properties වලට යන්න ඕන. එතකොට මෙන්න මේ වගේ window එකක් open වෙනවා. මේ window එකේ ඔයා යන්න ඕන details කියන තැනට. details වලට ගිහිල්ලා ඔයා යන්න ඕන ඊට පස්සේ remove properties and personal information කියන එකට. ඉතින් ඒකට ගියාට පස්සේ තව window එකක් open වෙනවා. ඉතින් මේ open වෙච්ච window එකේ ඔයා මෙන්න මේ remove the following properties from this file කියන එක උඩ click කරගන්න ඕන. ඊට පස්සේ මෙතන තියෙන details ටික ඔක්කොම select කරගන්න. ඉතින් ඒකට අපිට මෙන්න මෙතන select all කියන එක දෙන්න පුළුවන්. දීලා okay button එක දුන්නට පස්සේ අපේ මේ photo එකේ තියෙන metadata ටික ඔක්කොම clear වෙනවා. ඉතින් අපි වීඩියෝ එකක් හරි illustration එකක් හරි කරා නම් ඒ දෙකෙත් තියෙන සියලුම data ටික remove වෙනවා. ඉතින් අපි ආයි properties වලට ගිහිල්ලා බලමු මේ ටික remove වෙලාද කියලා. ඉතින් මම properties වලට ගියා. ඊට පස්සේ details වලට යනවා. දැන් ඔයාට මෙතන කලින් තිබිච්ච comment එකවත් program name එකවත් නැහැ. ඉතින් අන්නේ විදිහට තමයි අපි metadata clear කරගන්නේ. ඉතින් අපි මේක Shutterstock එකට upload කරනකොට ඔයාලා දන්නවා අපි එක photo එකක් නෙමෙයි එකපාරකට upload කරන්නේ. එක වීඩියෝ එකක් නෙමෙයි එකපාරකට අප්ලෝඩ් කරන්න. ඒ වගේ අපි විශාල ප්‍රමාණයක් අප්ලෝඩ් කරනකොට එකින් එක metadata clear කරන එක අමාරුයි. ඉතින් අපිට ඒකට කරන්න තියෙන්නේ මේ ඔක්කොම photos ටික අපිට අප්ලෝඩ් කරන්න අවශ්‍ය සියලුම photo ටික මුලින්ම select කරගන්න ඕන. ඊට පස්සේ අපි මේ select වෙච්ච photo එකක් උඩ right click කරලා properties යන්න ඕන. එතකොට මෙන්න මේ වගේ window එකක් open වෙනවා. ඒ window එකේ අපි details වලට යන්න ඕන. details වලට ගිහිල්ලා අර කලින් වගේම remove properties and personal information යනවා. ගිහිල්ලා ආයි open වෙච්ච window එකේ අපි remove the following කියන මෙන්න මේක දෙනවා. දීලා select all දීලා okay කරනවා. එතකොට මෙතන මේ අපි select කරපු සියලුම photos වල metadata ටික clear වෙනවා. ඉතින් මේ විදිහට metadata ටික clear වෙච්ච photos ටික අපිට පුළුවන් බය නැතුව Shutterstock එකට
අප්ලෝඩ් කරන්න. ඉතින් මං ඊළඟට කියලා දෙන්නම් ඔයාලට මොබයිල් ෆෝන් එකේ. මොකද මගෙන් ගොඩක් කට්ටිය ඇහුවා මොබයිල් ෆෝන් එක යූස් කරලා කොහොමද metadata ටික ක්ලියර් කරගන්නේ කියලා. ඉතින් මං ඊළඟට කියලා දෙන්නම් මොබයිල් ෆෝන් එක යූස් කරලා කොහොමද metadata ක්ලියර් කරගන්නේ කියලා. මේකට ඔයා මුලින්ම ඔයාගේ App Store එකට හරි එහෙම නැත්නම් ඔයාගේ Play Store එකට හරි ගිහිල්ලා search කරන්න metadata remover කියලා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති metadata remover app ගොඩක් එනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ කැමති app එකක් use කරන්න. ඉතින් මම පළවෙනි app එක ගන්නම්. ඊට පස්සේ මම ගත්ත app එක open කරගන්නම්. ඉතින් app එක open වුණාට පස්සේ ඔයාලට පේනවා ඇති plus mark එකක් තියෙනවා. ඉතින් මේ plus mark එකෙන් අපිට පුළුවන් අපිට remove කරන්න අවශ්‍ය image ටික select කරගන්න. ඉතින් මම මෙතනින් මෙන්න මේ පළවෙනි image එක select කරගන්න. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන අපේ details ටික අර කලින් පෙන්නුවා වගේ පෙන්වනවා. ඉතින් ඒකේ යටටම ගියාට පස්සේ යටම තියෙනවා remove all metadata කියලා එකක්. ඉතින් අපි අන්න ඒක දුන්නට පස්සේ මෙන්න මේ image එකේ සම්පූර්ණ metadata ටික remove වෙනවා. ඉතින් මම yes කරනවා. ඊට පස්සේ අපේ ෆොටෝ එකේ සම්පූර්ණ metadata ටික ඔක්කොම ක්ලියර් වෙලා අවසන්. ඉතින් අපිට මේ විදිහට පුළුවන් අපේ ඩවුන්ලෝඩ් කරගන්න වීඩියෝ ඉලස්ට්‍රේෂන් ෆොටෝස් වල metadata ක්ලියර් කරගන්න. ඉතින් මම ඊළඟ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ ඉලස්ට්‍රේෂන් එකක් කොහොමද Canva එක යූස් කරලා හදාගන්නේ කියලා. ඉතින් ඒ වගේම පුංචි මතක් කිරීමක් කරන්න තියෙනවා. ඉතින් මේ වගේ වීඩියෝ එකක් ගෙනල්ලා ඔයාලගෙන් බලාපොරොත්තු වෙන්නේ පුංචි like එකක් comment එකක් විතරයි. ඒක නිසා අනිවාර්යෙන් like එකක් දාගෙන යන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. සියලුම දෙනාට සුබ දවසක්.